සුබ දවසක්. මේ පොඩි ළමයි කතා කොතක් මට හම්බුණා. ඒක තියෙනවා මේ පොඩි පොඩි සෙන්ටෙන්ස් වගේ. ඔයගොල්ලන්ට මතක ඇති අපි මේ අර ප්‍රශ්න පද කරන පාඩමේදී ඉගෙන ගත්තා මිත, මික ඒ වගේ ප්‍රශ්න පද. මේ තියෙන්නේ මිත කියන ප්‍රශ්න පදයේ යොදලා අදපු ක්වෙස්චන් එකක්. මිත සින තේත් ඔස්කු, කියන්නේ ඔස්කු ඔයා මොකද කරන්නේ, ඔස්කු what are you doing කියන වගේ අදහසක් තමයි මේකෙන් එන්නේ. ඉතින් ඒ වගේම මේක ආයෙ තව තියෙනවා. අපි මේ ඊළඟ පාඩමේදී ඉගෙන ගත්තේ has have කියන, يعني මට තියෙනවා ඉන්නවා කියන අදහස් දෙන වාක්‍ය හදන විදිහ. ඉතින් මේකේ තියෙනවා minulla on idea. minulla on idea කියන්නේ මොකක්ද? minulla on කියන්නේ I have කියන එක, يعني මට තියෙනවා. idea කියන්නේ අදහසක්. ඉතින් English වල idea කියන එක තමයි. ඉතින් minulla on idea කියන්නේ මට අදහසක් තියෙනවා. හරි, අපි අද ඉගෙන ගමු මට කියන්නේ hasn't haven't කියන ප්‍රශ්න පද. මේ hasn't haven't කියන අදහස එන මේ ප්‍රශ්න පද නෙවෙයි, ඒ අදහස එන වාක්‍ය හදන්නේ කොහොමද කියන එක. කියන්නේ මට සහෝදරයෙක් ඉන්නවා කියන එක අපි ගිය පාඩමේ ඉගෙන ගත්තනේ. මට සහෝදරයෙක් නෑ කියන මේ සෙන්ටෙන්ස් එකක් අපි කොහොමද ෆිනිෂ් භාෂාවෙන් කියන එක කියලා අපි අද ඉගෙන ගමු. ඉගෙන ඉතින් අපි කියමුකෝ have not, එහෙම නැත්නම් has not, එහෙම නැත්නම් සිංහලෙන් නම් අපි කියන්නේ නැහැ කියන අදහස එන, කියන්නේ තියෙන්නේ නැහැ ඉන්නේ නැහැ කියන අදහස එන සෙන්ටෙන්ස් ෆිනිෂ් භාෂාවෙන් කොහොමද ලියන්නේ කියලා. ඔයගොල්ලෝ මතක ඇති අපි දැන් තියෙනවා කියන එක කලින් පාඩමේදී කතා කරානේ. මේකෙම තිබ්බා, මේ අපි බලපු කතා පොතේම තිබ්බා minulla on idea. minulla on idea කියලා මේක තිබ්බේ මොකද්ද? මට අදහසක් තියෙනවා කියන එක. හරිනේ. එතකොට මේකම නෑ කියලා කියනවා නම් minulla ei ole කියලා අපි කියන්නේ. minulla ei ole. minulla ei ole කියන එක. හරිනේ. එතකොට minulla ei ole idea. මෙතන පොඩ්ඩක් මේ තව ඒ අකුරක් එකතු වෙනවා. ඒක මම මොකද්ද කියන හේතුව කියලා දෙන්න. එතකොට minulla ei ole කියලා කිව්වොත් මට නෑ, එහෙම නැත්නම් ඉංග්‍රීසි වලින් කිව්වොත් I have not කියන අදහස. එහෙම නැත්නම් I don't have කියන අදහස. එතකොට අපි දැන් මේක අපි එක එක සබ්ජෙක්ට් එකට කතා කරගෙන යමු. කියන්නේ ඔයාට නෑ, එහෙම නැත්නම් you haven't කියන එකට. එතකොට අපි පාවිච්චි කරන්නේ sinulla ei ole. මේක හරි ලේසි. මොකද කලින් අපි කරේ minulla on. එතකොට මේකේ එන්නේ minulla ei ole. sinulla ei ole. ඒ වගේමයි අපි මේ finish වලින් she he කියන එක, එහෙම නැත්නම් ඔහු ඇය කියන එකට පාවිච්චි කරන්නේ han කියන එකනේ. එතකොට ඒකෙන් හැදෙනවා hanilla. hanilla ei ole. ඒ කියන්නේ මොකද්ද මේ hanilla ei ole කියලා කියන්නේ? he she hasn't කියන එක, has not කියන එක. කියන්නේ ඇයට ඔහුට නැහැ කියන එක. හරිනේ. එතකොට sinilla ei ole කියන එක අදහස මේක ඉංග්‍රීසි වලින් කිව්වොත් you have not කියන එක. ඔයාට නැහැ, ඔයාට සහෝදරයෙක් නැහැ, ඔයාට කාර් එකක් නැහැ. අනිත් විදිහට අපි සිංහලෙන් කියන sentence finish වලින් හදනකොට අපි මෙන්න මේ විදිහට ඔයාට නැහැ කියනවා නම් sinulla ei ole, ඇයට නැහැ කියනවා නම් hanilla ei ole, ඔහුට නැහැ කියලා කියනවා නම් hanilla ei ole, අපිට නැහැ කියලා අපි කියමු. අපිට නැහැ කියනවා නම් අපි කියන්නේ me. එතකොට me illa, me illa ei ole. මේල ඔය එයුලි. මේල එයුලි කියන්නේ we have not කියන එක. we haven't එහෙම නැත්නම් අපිට නැහැ කියන එක. හරි. ඊළඟට අපි බලමු ඒගොල්ලොන්ට. එහෙම නැත්නම් ඔවුන්ට නැහැ. ඔවුන්ට අපි කියන්නේ he. එතකොට he illa
ඒ යොලේ දේ හැවන් කියන එක. හරි, එතකොට අපි කියමු දැන් ඔයා කියන්නේ එක්කෙනෙක්නේ. ඔයාලට නෑ කිව්වොත් එහෙනම් ෆිනිෂ් භාෂාවේ ඔයාලා කියන එකට පාවිච්චි කරන්නේ තේ කියන වචනේ. එතකොට තේයිලා ඒ ඔලේ. එතකොට යූ මේක මේක යූ කව මේක ප්ලූරල් යූ. ඒ කියන්නේ ඔයාලා කියන එක ඔයාලා කියන අදහස ඔයාලට නැත. යූ හැව් නොට් කියන අදහස. ඉතින් මේ ටික තමයි අපි මතක තියාගන්න ඕනි. අපිට මේ හැස් නොට් හැවන්ට් හැව් නොට් කියන අදහසින වාක්‍යයක් ගොඩනගනවා නම් ඉතින් අපි ආයෙ මතක් කරගමු. මිනුල්ල එයියොලි, සිනුල්ල එයියොලි, හැනිල්ල එයියොලි, මීල්ල එයියොලි, හේයිල්ල එයියොලි, තේයිල්ල එයියොලි කියන අදහස. හරි, එතකොට දැන් අපි මේවා යොදලා සෙන්ටෙන්ස් කීපයක් හදමු. ඔගලුන්ට අලුතෙන් මේ වචන එක කියනත් එක්ක මම අද මේ ආහාර වලට සම්බන්ධ වචන ටිකක් තමයි කතා කරන්න හිතුවේ. එතකොට ෆුඩ් වලට, එහෙම නැත්නම් ආහාර වලට කියනවා. يعني කෑම අපි සිංහලෙන් කියන්නේ කෑම, එහෙම නැත්නම් ආහාර. ඉංග්‍රීසි වලින් කියන්නේ ෆුඩ් කියන එකට ෆිනිෂ් භාෂාවෙන් කියනවා රුවකා. රුවකා. හරි, ඊළඟට හරි අපි බලමු දැන් මේ රුවකා දාලා වාක්‍ය සෙන්ටෙන්ස් එකක් හදන්නේ කොහොමද කියලා. මට කෑම නැහැ කියලා කිව්වම I don't have food. නැත්නම් I haven't food. ඉංග්‍රීසි වලින් කියනවනේ මට කෑම නැහැ. මට කෑම නෑ වගේ අපි සිංහලෙන් කියන මට කෑම නෑ, මංගාව කෑම නෑ. ඔනෝක අපි ඉංග්‍රීසි වලින් ලිව්වොත් අපි කියනවා I haven't food, I have not food, and then I don't have food. එහෙම නෑ අපි ඉංග්‍රීසි වලින් කියන්නේ. එතකොට මේක අපි ෆිනිෂ් භාෂාවෙන් කිව්වොත් මට නෑ කියන්නේ අපි කොහොමද? මංගාව නෑ, මංගාව නැහැ කියන එක මට ඉන්නේ නෑ කියන එක අපි ෆිනිෂ් භාෂාවෙන් කියන්නේ මිනුල්ල එයි ඔලේ. මොකනේ ඉතින් කෑම වලට කියන්නේ රුවකා. මිනුල්ල එයි ඔලේ රුවකා. හැබැයි මෙන්න මේ නැහැ කියන අර්ථය ගෙන දෙන, මංගාව නැහැ කියන අර්ථය ගෙන දෙන වාක්‍යයක් හදනකොට ෆිනිෂ් භාෂාවේදී තව රූල් එකක් පාවිච්චි වෙනවා. මෙතන අපි යොදා ගන්න මොන හරි දෙයට ඒක තියන්නේ මේ පාටි ටීවි ෆෝම් එකකින්. නැත ඒක වෙනත් ග්‍රැමර් රූල් එකක්. ඒකවල මේ පාටි ටීව් කරන ආකාර තියෙනවා. මෙතන එන ඔබ්ජෙක්ට් එක අපිට මෙන්න මේ කියන මේ කියන සෙන් මේ කියන්නේ මේ වචනේ අවසාන අකුර වවල් එකක් නම් අපි මේකට ආ යොදලා තමයි මේක මේ පාටි කිව්ව කරන්නේ. ඒ කියන ආකාරයට පත් කරගන්න මෙතනට අපි ආ කියන එක යොදනවා. එතකොට මිනුල්ල එයිඔලේ රුවකා කියන තමයි අපි මේ සෙන්ටෙන්ස් එක නිවැරදිව කිව්වොත් කියන්නේ වෙන්නේ. පොඩ්ඩක් මේක ආ කියලා ඇදෙනවා. එනවා ඉතින් ඒක පොඩ්ඩක් මගේ අරුණට මේ අපි කියන අදහස සහ මේ කවුරු හරි කියන අදහස අපිට තේරුම් ගන්න බැරි කමක් නැහැ. ඉතින් පොඩ්ඩක් ඒක ගැන සැලෙන්තිමත් වෙන්න. මේ පාටි ටීවී කරන එක එක රූල්ස් තියෙනවා. මේ මොකක් හරි පාවිච්චි කරන වචනේ අගම මේ අකුර වවල් එකක් නම් අපි මේ විදිහට ආයදලා මේක පාටි ටීවී කරගන්න පුළුවන්. එහෙම නැත්නම් තව TA යොදලා TTA යොදලා මේ පාටි ටීවී කරන එක එක ආකාර තියෙනවා. අපි ඉතින් සරලව යන් අපිට ඕනේ මේ මොකක් හරි අදහසක් කියන්න සහ ඒ අදහසක් තේරුම් ගැනීමට නිකන් පොඩි සරල උත්සාහයක් නේ අපි යොදන්නේ. ඉතින් ඇත්තට මමත් ඉගෙන ගන්නකොට මමත් එහෙම ලොකුවට රූල්ස් පස්සේ යන්නේ නැහැ. ඉතින් අපිට කියන දේ තේරෙනවා නම් ඇති වගේ අදහසක තමයි ඉන්නේ. මොකද අපි ඇකඩමික් රයිටින් ෆිනිෂ් වලින් කරන්න යනවා නෙවෙයිනේ. ඉතින් එහෙනම් චුට්ටක් ඒගෙන ගොඩාක් පොරි වෙන්න එපා. අපි දැන් පාවිච්චි කරමු මේ ඔයාට නැහැ, එහෙම නැත්නම් ඔයා ගාව නැහැ. ඒ වගේ සෙන්ටෙන්ස් එකක් අපි කියමු. අපි කියමු අයිස්ක්‍රීම් කියලා, නැත්නම් මිල්ක් කියමු. You have
not milk. You have not milk him. නැතනම් ඔයාට ඔයා ගාව කිරි නැහැ. Yes. මොකක් කරේවයි කකර කිමු. එයා ගාව කිරි ඉවර වෙලා යකව දැන් කිරි නැහැ. අපි කොහොමද ඒක finish වලින් කියන්නේ? අපිට finish වලින් මේක කියන්න පුළුවන්. ඔයාට නැහැ කියලා අපි finish වලින් කියන්නේ කොහොමද? Sin wulla you don't have කියන එක අපි කියන්නේ sin wulla ei ole. Sin wulla ei ole. ඊට පස්සේ අපිට මෙතනද මේ මොකක් හරි ගන්න object එකට අදාළව වචනේ ගන්න තියෙන්නේ. කිරි වලට කියනවා මෙහි භාෂාවෙන් milk වලට කියන්නේ maito. Maito. ඒක maito කියන එක තමයි කිරි වලට කියන්නේ. එතකොට මෙතන මේ party tv කියන අර rule එකේ හින්දා මේක vowel එකක් නේ. ඕ කියන්නේ වවල් එකක් හින්දා අපි මේක ආදානවා. එතකොට මේක කියන්නේ සෙන්ටෙන්ස් එක මිනුල්ල එයොලේ මයිතෝවා. මිනුල්ල එයොලේ මයිතෝවා. රයිට්. අපි දැන් හැන්ඩ් දාලා එහෙම ඔහුට ඇයට නැහැ කියන සෙන්ටෙන්ස් එකකුත් හදමු. එතකොට කොහොමද කියන්නේ he hasn't. Then he has not. මොනවාද? එයා ගාව sugar නැහැ කියලා අපි කියමු. sugar හරි sugar වලට කියනවා සොකරි කියලා finish පාසාවෙන් sugar වලට කියන්නේ සොකරි. එතකොට කොහොමද අපි එයාට නෑ කියලා කියන්නේ? එයාට නෑ කියලා කියන්නේ henilla. right henilla henilla e oli සොකරි. සොකරි. හැබැයි මේ අර පාටි ටීවී කියන concept එකේ හින්දා සොකරි යා. මෙතන මේ i කියන්නේ වවල් එකක්. ඒ හින්දා අපි කියනවා සොකරියා. හැනිල්ල එයොලේ සොකරියා. හරි. ඊළඟට අපි තව sentence එකක් හදමු. අපි කියමු she has not that she don't have අපි ගමුකෝ මොකද අපිට ගන්න බලන්න. අපි හිතමු අයිස්ක්‍රීම් නෑ. එයා ගාව අයිස්ක්‍රීම් නෑ. අයිස්ක්‍රීම්. She hasn't ice cream කියන එක අපි finish වලින් කියනවා. අපි මේක ඔයගොල්ලෝ සිංහලෙන් ගිරුවොත් එහෙම අපි කියනවා එයා ගාව අයිස්ක්‍රීම් නෑ. එයා ගාව නෑ කියන අදහසක් නේ අපි කියන්නේ. ඒත් මේක අපි finish වලින් කිව්වොත් කොහොමද එය ගාව නෑ කියලා අපි කියන්නේ හැනෙල්ලා එයොලේ. හැනෙල්ලා එයොලේ අයිස්ක්‍රීම් වලට කියනවා යාතෙලු. යා යාතෙලු අයිස්ක්‍රීම් වලට කියන්නේ මේ ජය කුර යා කියන සවුන්ඩ් එකේ එන්නේ. ඒත් හැයි හැනෙල්ල එයොලේ යාතෙලෝ කියන එක මේක අර පාටි ටීවී කන්සෙප්ට් එකත් එක්ක මේකත් වවල් එකක් නේ. මේ වචනේ ඉවර වෙන්නේ මේ වවල් ලකුර ගින්නින්ද ආයි ආයොදල තමයි මේක පාටි ටීවී කරගන්නේ. එතකොට ඇය ගාව අයිස්ක්‍රීම් නෑ කියන එක අපි කියන්නේ හැනෙල්ල එයොලේ යාතෙලෝවා. හැනෙල්ල එයොලේ යාතෙලෝවා කියන එක. හරි. අපි අනිත් සබ්ජෙක්ට් කීපයක් දාලා තව සෙන්ටෙන්ස් කීපයක් හදමු. එතකොට ඔයගොල්ලන්ට පැහැදිලි වෙයි. අපි කියමු ඒගොල්ලෝ ගාව ඇපල් නැහැ කියලා. ඔව් ඒගොල්ලෝ කියන්නේ ඔව්හු ළඟ ඇපල් නැහැ. ඔවුන් ගාව ඇපල් නැහැ කියලා අපි කියමු. ඔවුන් ගාව ඇපල් නැහැ. ඔය වගේ නේ අපි සිංහලෙන් කියනකොට මට මේ ලිඛිත භාෂාවෙන් ඉච්චර තේරෙන්නේ නැහැ. මේ ඔවුන් ගාව ඇපල් නැහැ කියලා අපි කිව්වොත් එහෙම අපි මේක ඉංග්‍රීසි වලින් ලියමු. They don't have apple. එහෙම නැත්නම් they haven't apple. They have not apple. ඉතින් මම apples කියලා බහුවචන කරන්නේ නැහැ. සරලව කියන් ඉතින් පොඩි පොඩි මිස්ටේක් තිබ්බත් මේක සංකීර්ණ කරගන්න නැතුව අපි එතකොට මේක කරමු. මොකද එතකොට මොන හරි දෙයක් මතක තියෙයි කියලා මම හිතනවා. ඉතින් ඔවුන් කියන කට්ටියට අපි දේ කියන එකට කොහොමද finish වලින් කියන්නේ හේ. එතකොට හේilla. හේilla.
ඒයොලි හෙයිලයිලි කියන්නේ දේ හැව් නොට්. එහෙම නැත්නම් ඔවුන් ගාව නෑ කියන එක. ඇපල් වලට කියන්නේ ෆිනිෂ් භාෂාවෙන් ඕමේනා. එතකොට හෙයිල ඒයොලි ඕමේනා මේ කර පාටි ටීවී කන්සෙප්ට් එකත් එක්ක ඕමේනා වෙනවා. හෙයිල ඒයොලි ඕමේනා. හරි, අපි තව සෙන්ටෙන්ස් එකක් ලියමු. අපි ගාව නැත්නම් අපි ළඟ අපිට නැත්නම් අපිට නැහැ කියලා කියමු. මොනාහරි මොනවද නැත්තේ. අපි ගාව ස්ට්‍රෝබෙරි නැහැ කියමු. එහෙම නැත්නම් දොඩම් නැහැ කියමු. දොඩම් නැහැ. We don't have. We do not have. එහෙම නැත්නම් we haven't. Orange. Orange. හරි. එතකොට අපි කියමු මේක කොහොමද ෆිනිෂ් භාෂාවෙන් කියන්නේ. වී වලට කියන්නේ මේ. එතකොට අපි ගාව නැහැ කියනකොට මේ ಇಲ್ಲ. ඒ යොලේ. ඔරේන්ජ් වලට කියනවා ඇප්පල් සීනි. ඇප්පල් සීනි. මේක පාට ටීවී කන්සෙප්ට් එකත් එක්ක අපි බබල් එකකින් ඉවරින් හින්දා ඒ දානවා. මේල්ල එයොලේ ඇප්පල් සීනියා. මේල්ල එයොලේ ඇප්පල් සීනියා. හරි, අපි අද කතා කරපු ටික සමරයිස් කරගමු. ඉතින් මේක තමයි මේ මූලික අදහස. have not has not කියන එක. එහෙම නැත්නම් අපි ගාව නැහැ, අපි ළඟ නැහැ, අපිට නැහැ කියන අදහස එකන සෙන්ටෙන්ස් එකක් හදනවා නම් එතකොට අපි ඒකෙදි කතා කරේ දැන් මට මංගාව නැහැ නැත්නම් අපිට නැහැ මට නැහැ කියන එක කියන්න පටන් කතා කරා. මංගාව නැත්නම් I haven't කියන එක මිනුල්ල එයොලේ. එතකොට ඒ වගේමයි සිනුල්ල එයොලේ, හැනෙල්ල එයොලේ, මේල්ල එයොලේ කිව්වොත් we have not කියන එක, හෙයිල්ල එයොලේ, තෙයිල්ල එයොලේ. එතකොට මෙන්න මේ තියෙන ටික තමයි මතක තියාගන්න ඕනි වෙන්නේ. එතකොට අපිට එහෙම සෙන්ටෙන්ස් ටික හදාගන්න පුළුවන් වෙනවා. ඉතින් මමත් මේ ටිකේ පාඩම් කරගත්තා. ඔයගොල්ලෝ සිනුල්ල එයොලේ, හැනෙල්ල එයොලේ, මේල්ල එයොලේ කියලා මේ ටික මතක තියාගන්න. ඊළඟට අපි මොන හරි අපි දන්න වචන දාලා අපිට සෙන්ටෙන්ස් ගොඩනගා ගන්න පුළුවන්. ඉතින් අපි මේ කරේ ඊට පස්සේ අපි එක්සැම්පල් ටිකක් කරගෙන කතා කරපු එක තමයි කරේ. මංගාව කෑම නැහැ කියලා කියනවා නම් කෑම වලට කියන්නේ රුවක. ඒකට මිනිමි මංගාව නැහැ නැත්නම් I haven't, I do, I haven't කියන එක, you haven't කියන එක මේ නැත කියන අර්ථයනකොට මෙතන මේ අපි පාවිච්චි කරන ඔබ්ජෙක්ට් එක, එහෙම නැත්නම් පාවිච්චි කරන දෙයට තව ගැමර රූල් එකක් වැටෙනවා පාට ටීවී කියලා. එතනේ ඒ වාක්‍ය මේ අපි ඒ වචනේ නැත්නම් ඒ අපි ගන්න ඔබ්ජෙක්ට් එකට කියන වචනේ අවසාන අකුර වවල් එකක් නම් ඒකට ඒ යෙදෙනවා. එතකොට එහෙම නෙමෙයි, තවත් පාට ටීවී කරන ක්‍රම තියෙනවා. මේ හැමදෙම මම ගත්ත වචන හැම එකේම අවසාන අකුර වවල් එකක් ඉවර වෙන්නේ. ඒහින්දා අපිට ඒ යොදන්න පුළුවන්. හරි, එතකොට දැන් ඔයා ගාව කිරිම හැන සිනුල්ල එයොලේ මයිතෝවා. හරි, හැනෙල්ල ඊයුලි සොකරියා. සමහරට මේ කතා කරන සෙන්ටෙන්ස් මේ කියන්නේ මම ඔයගොල්ලන්ට ලේසි වෙන මේ මොන හරි වචන දාලා තමයි මේ සෙන්ටෙන්ස් හදාගත්තේ. ඉතින් සමහරලාට මේක නිකන් පොඩි පොඩි නෙගලටින් තියනවා කියලා දැනේ. සිනුල්ල ඊයුලි මයිතවා, හැනෙල්ල ඊයුලි සොකරියා කියන අය ගාව සීනි නැහැ, ඔහු ගාව සීනි නැහැ, අය ගාව සීනි නැහැ කියන එක. හැනෙල්ල ඊයුලි යාතිලෝවා, හැනෙල්ල ඊයුලි යාතිලෝවා කියන්නේ එයා ගාව අයිස්ක්‍රීම් නැහැ කියන එක තමයි අපි කිව්වේ. ඉතින් ඒ වගේ ඉතින් සෙන්ටෙන්ස් කීපයක් තමයි අපි කතා කරේ. හරි, අපි එහෙනම් අද දවසේ ඉගෙනගත්ත වචන ටික චුට්ටක් මතක් කරගමු. ඔයගොල්ලන්ට වචන වැදගත් මේ අලුත් භාෂාවක් ඉගෙන ගන්නකොට ඉතින් මාත් ඇත්තටම ඉගෙන ගන්න ගමන් තමයි කරන්නේ. එතකොට මේ මිස්ටේක් ඇති අනිවාර්යයෙන්ම මංෂයා කරන්නේ මේක පොඩ්ඩක් මටත් මතක හිටින හින්දා. ඉතින් ඔයගොල්ලන්ටත් උදව්වක් වෙයි කියලා හිතනවා. රුවෝකා කියලා කියන්නේ ෆුඩ් කියන එක, නැත්නම් කෑම, එහෙම නැත්නම් ආහාර කියන එක. ඊළඟට අපි කයි කතා කරා යාතෙලෝ. යාතෙලෝවා, යාතෙලෝ කියන්නේ යාතෙලෝ කියලා කිව්වේ අයිස්ක්‍රීම්. ඊළඟට අපි ආයි කතා කරා
සෝකේරියා සෝකේරි කියන එක සෝකේරි කියන්නේ ෂුග අපි යා කියලා තනිදිගත්තේ මේ අපේ එයියොලේ කියන කන්සෙප්ට් එකත් එක්ක ඊළඟට අපි ආයි කතා කරා ඕමිනා ඕමිනා කියන්නේ ඇපල් ඊළඟට අපි ඇපල් සීනි ගැන කතා කරා සීනි ඇපල් සීනි කියන්නේ ඔරේන්ජ් කියන එක හරි ඊළඟට අපි ආයි මයිතු කිව්වා මයිතු කියලා කියන්නේ මිල්ක් හරි ඔයගොල්ලන්ට තව ඕනම මන්ත වචන කීපයක් කියන්න කලා කියලා කියන්නේ ෆිෂ් කියන එක ඊළඟට අපි තව යූස්තෝ යූස්තෝ කියලා කියන්නේ චීස් කියන එක චීස් චීස් වලට කියන යූස්තෝ මන්සික කියලා කියනවා ස්ට්‍රෝබෙරි හරි එහෙනම් මේ පාඩම ප්‍රැක්ටිස් කරන්න ඊළඟ පාඩමින් අපි කොහොමද මේ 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 ආශ්‍රය අදහසක් එන එකක ප්‍රශ්න කරන්නේ ඔයාට සහෝදරියක් ඉන්නවද ඔයාගේව කැමති වෙනවද රියක් ඉන්නවද ඔයාගේව කැමති වෙනවද අනේ වගේ ප්‍රශ්න පද ගොඩනගන්නේ කොහොමද කියන එක අපි ඊළඟ පාඩමේදී කතා කරමු